මගේ රන් ගුහාවේ ඉඳලා මගේ නම තමයි ටායිචි. හෙලෝ හෙලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එක සමග. අද මම කතා කරන්න යන්නේ 2019 වර්ෂයේ නිකුත් වෙච්ච 3D animation movie එකක් වන නේෂා පළවෙනි මූවි එක පිළිබඳව. මේ මූවි එක බලන විදිය දැනගන්න කලින් ඔයාලට කියන්න ඕනේ මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න වෙනවා. එහෙම කළේ නැති වුණොත් මේ වීඩියෝ එකේ තියෙන ලින්ක් එක මකා දැමීමක් YouTube එක විසින් සිදු කරන නිසා මේ වීඩියෝ එක අවසාන වෙනකම් නරඹන්න කියලා මං ආරාධනා කරනවා. මේ මූවි එක ගැන කතා කරොත් 2019 වර්ෂයේ නිකුත් වෙච්ච මේ මූවි එකට IMDb 10න් 7.4ක අගයක් ලැබිලා තියෙනවා. මේ මූවි එකේ සිංහලෙන් හඩ කවපු කොටස් කිහිපයක් දැන් ඔයාලට නරඹන්න පුළුවන්. පටන් ගන්න. මොකද්ද ප්‍රශ්නේ? අනේ මට මේකේ පාස්වර්ඩ් එක මතක නෑ නේ. කාටද ඔය ඇඟිල්ල දික් කරන්නේ? සද්දෙ දැම්මොත් දානව අල්ලලා බේරෙන්නට. ඔයාට පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන? එහෙමද? මොකද මං තමයි මගේ දෛවයේ ලොක්කා. ඒක තීරණය කරන්නෙත් මමයි. අනික මම යක්ෂයෙක් වෙන්නේ නෑ. නේෂා පළවෙනි මූවි එක සිංහලෙන් බලන්න කැමති නම් මේ වීඩියෝ එකේ පින් කරලා තියෙන කමෙන්ට් එක සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා YouTube එක තුලින්ම ඔබට මේ වීඩියෝ එක නරඹන්න පුළුවන්. මම තවත් දෙයක් කියන්න ඕනේ, මේ චැනල් එකේ අප්ලෝඩ් කරන්න ෆිල්ම් සහ කාටුන්, ඇනිමේෂන් සීරීස් සහ කාටුන් සීරීස් අප්ලෝඩ් කරනවා. බෙන් 10 කතා මාලාව සහ Harry Potter, Lord of the Ring, Sonic වැනි මූවී සහ ඇනිමේෂන් මූවීස් අපි මේ චැනල් එකෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ මූවි එක නරඹලා මේ මූවි එකේ තියෙන හොඳ නරක කමෙන්ට් එකක් විදිහට ඔයා මේ වීඩියෝ එකට දාන්න. මේ වගේ තවත් මූවීස් නරඹන්න කැමති නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් උත් ඔන් කරලා තියාගත්තොත් ඔයාලට මේ වගේ අලුත් මූවී නරඹන්න පුළුවන්. එහෙනම් අදට සමුගන්නවා. තවත් මේ වගේ අලුත් මූවි එකකින් හමු වෙමු.